හොඳයි අපි බලමු 26 වෙනි ප්‍රශ්නේ මොකක්ද කියලා. පහත් දක්වන ගැලීම් සටහන හා දී ඇති වගන්ති සලකා බලන්න. තියෙනවා ඉහත වගන්ති අතුරෙන් සත්‍ය වන්නේ කුමක්ද කියලා. රයිට්. බලමු ගැලීම් සටහනේ මොකද්ද කරන්න try කරලා තියෙන්නේ කියලා. ස්ටාර්ට් කරා enter an integer value input එකක් ගත්තා integer type එකේ x කියලා variable එකක් බිඳුවට set කරලා තියෙනවා. ඊට පස්සේ අර උඩින් ගත්ත integer input එක බිඳුවට වඩා විශාලද කියලා බැලුවා. බිඳුවට වඩා විශාල නම් දෙවෙනි input එක ගන්නවා m කියලා. ඊට පස්සේ m ට x එකතු කරනවා n එකක් අඩු කරනවා. ඊට පස්සේ අපහු මේක loop වෙනවා n බිඳුව නොවන තාක් බිඳුවට වඩා වැඩි වෙන තාක්කල්. නමුත් n බැරි වෙලා හරි බිඳුව හෝ ඊට අඩු වුණොත් x ව print කරනවා. හරි. එතකොට හිතන්න පළවෙනි වතාවේ n ව බිඳුව හැටියට මෙතන enter කරා කියලා. එහෙම වුණොත් මෙතන එනකොට මෙතන condition එක false වෙනවා. ඒක නිසා මෙතන x බිඳුව හැටියට print කරලා program එක end වෙනවා. right. අපි බලමු මොනවද කියලා තියෙන්නේ කියලා. n සමානයි බිඳුව වන විට ප්‍රතිදානගේ බිඳුව වේ. n සමානයි බිඳුව වෙනකොට ප්‍රතිදානගේ බිඳුව වෙන්න විදිහක් එහෙම කියන්න බෑ. මොකද අපි n මුලින්ම enter කරනකොට බිඳුව කියලා එහෙමනම් x බිඳුව වෙන්න පුළුවන්. නමුත් n ට යම්කිසි හිතන්න අපි 2 වගේ value එකක් enter කරා කියලා. එහෙම වුණොත් මේ loop එක ගිහිල්ලා මේ x ගේ අගය වෙනස් වෙනවා. ඔයගලන්ට පේනවා මෙතන x ගේ අගය වෙනස් වෙනවා මෙතන m ට enter කරන අගය අනුව. හරි. එතකොට x ගේ අගය රඳා පවතින්නේ loop එක කී පාරක් යනවද සහ මේ enter කරන අගය මත. හරි. ඒක මත තමයි රඳා පවතින්නේ. ඒක නිසා n අගය බිඳුව වෙනකොට ප්‍රතිදානයේ බිඳුව වෙනවා කියන එකට අපිට එකග වෙන්න බෑ. b n හි ඍණ අගයක් ඇල්ගොරිතමය මගින් කිසිදු ප්‍රතිදානයක් ලබා නොදේ. ඒක වැරදි. මොකද මෙතන condition එක false නම් මෙතන output එක හැටියට බිඳුව වෙනවා. මොකද x ව print කරනවානේ මෙතන. එතකොට x බිඳුව කරලා තියෙන්නේ මෙතන පටන් ගන්නකොට. ඒක නිසා x output එකක් එනවා. ඒ නිසා b වැරදි. c n සමානයි 2 විට ඇල්ගොරිතමයට ආදානගයන් 3ක් බලාපොරොත්තු වේ. n සමානයි 2 වෙනකොට මෙතනින් පල්ලෙහාට ගියා condition එක true මොකද බිඳුවට වඩා වැඩි. මෙතනින් ඔන්න පළවෙනි ආදානෙ ගත්තා. මෙතන variables වල අගයන් වෙනස් වුණා. දැන් මෙතනින් n එකක් අඩු වෙනවා. ඒ කියන්නේ n 1 වෙනවා. මෙතෙන්ට ආවා. ආපහු මෙතනින් m ට value එකක් ගන්නවා. ඒ කියන්නේ දෙවෙනි input එක. ඊට පස්සේ මෙතන ඇවිල්ලා n එක තිබ්බේ. ඊට පස්සේ n බිඳුව වෙනවා දැන්. දෙක එක වුණා එක බිඳුව වුණා. ඊට පස්සේ මෙතෙන් ආපහු වෙනවා. එතකොට condition එක false. ඒක නිසා මෙතනින් එළියට යනවා. නමුත් දැන් මේක කියලා තියෙන්නේ n සමාන 2 වෙනකොට. හරි විදිහට නම් m ට අගයන් දෙකක් විතරයි එන්න පුළුවන්. නමුත් n 2 විදිහට ඇල්ගොරිතමට ආදායන් 3ක් බලාපොරොත්තු වෙයි කියන්නේ n මෙතන 2 කියලා enter කරන එකත් එක්ක වෙන්න ඕනේ. හරි. එහෙම වුණොත් නම් 3ක් එනවා. ඒක නිසා අපිට C කියන එක උත්තරේ හැටියට ගන්න පුළුවන්. මොකද අපි ෂුවර් එකටම දන්නවා A සහ B වැරදි කියලා. රයිට්? ඒ නිසා මේකට උත්තරේ C හැටියට ගන්න පුළුවන්. 27 සිට 30 පිරිත සැපේන පහත් දෙන්න ඇති සම්බන්ධතා සලකන්නලු. රයිට්. ටීචර් කියලා ටේබල් එකක් තියෙනවා. ඒකේ teacher ID, teacher name, date of birth, author ID තියෙනවා. book කියලා ටේබල් එකක් තියෙනවා. book ID, book name. author කියලා තියෙනවා. author of books කියලා තියෙනවා. publisher කියලා තියෙනවා. publisher of book කියලා තියෙනවා. ඊට පස්සේ කියනවා teacher ID, book ID, author ID, publisher ID යන පිළිවෙලින් teacher, book, author සහ publisher යන සම්බන්ධතා තුල අනන්‍ය උපලැකි වේ. කියන්නේ uniquesලු. ඒ කියන්නේ බොහෝ විට මේවා අපිට primary key හැටියට ගන්න පුළුවන්. හරි. ඔයගොල්ලෝ මේ වෙනකොට දැනගෙන තියෙන්න ඕනේ මොනවද primary key කියන්නේ, foreign key කියන්නේ, candidate key කියන්නේ, super key කියන්නේ. ඒවා කියන එක කාරණා පිළිබඳව. 27 වෙනි ප්‍රශ්නය බලමු. ඉහත සම්බන්ධතාවලට අනුරූපව පහත සඳහන් කුමන වගන්තිය නිවැරදි වන්නේද? teacher ID යනු teacher සම්බන්ධතාව තුල ප්‍රාථමික යතුරෙහි කොටසකි. teacher කියන වගුවේ ඇත්තටම teacher ID කියන එක අපිට කියලා තියෙනවා මෙතන unique attribute එකක් කියලා. ඒ කියන්නේ අපිට teacher ID එක primary key එක හැටියට ගන්න පුළුවන්. එතකොට ප්‍රශ්නේ කියන්නේ මෙතන
ටීචර් සම්බන්ධ ප්‍රාථමික යතුරෙහි කොටසක්. ඇත්තරම කියනවා නම් ප්‍රාථමික යතුරට එන්ටිටිස් දෙක තුනක් නැහැ. තියෙන්නේ එකයි. ඒක තමයි ටීචර් ID. ඒක නිසා ප්‍රාථමික යතුරෙහි කොටසක් කියන එක වැරදි. මේක ඇවිල්ලා ප්‍රාථමික යතුර. හරි. ඒක නිසා පළවෙනි එක වැරදි. 2. ටීචර් සම්බන්ධතාවය තුළ author ID සඳහා null අගයක් ගත හැකි වේ. ටීචර් සම්බන්ධතාවය තුළ author ID, right. author ID කියන්නේ මට පේන විදිහට මේක foreign key එකක්. හේතුව තමයි author කියන එකේ unique key එකනේ author ID. එතකොට මේක කියලා දෙනවා author ID කියන එක unique අගයක් කියලා. එහෙමනම් මේක foreign key එකක් හැටියට දානවා නම් ඒක null වෙන්න බෑ. ඔයගොල්ලන්ට මතකද අපි SQL table create කරනකොට primary key එකක් නම් ඒක not null කියලා දෙන්න ඕනේ. හරි? right. ඒ කියන්නේ මේකත් වැරදි. 3. author of book සම්බන්ධතාවය තුල author ID සහ book ID සඳහා null අගයන් ගත හැකි වේ. ඒත් අර කතාවම තමයි author ID සහ book ID කියන්නේ වෙනත් table දෙකක primary keys null වෙන්න බෑ. හරි? ඒක නිසා ඒකත් වැරදි. 4. book ID යනු publisher of book සම්බන්ධතාවයෙහි නිරූපී අතුරු වී candidate key. candidate key එක කියන්නේ ඔයගොල්ලෝ දන්නවා primary key එකට නැතුව repeat වෙන entities ගන්නෙ නැතුව unique entities කිහිපයක් දෙකක් හෝ කිහිපයක් භාවිත කරලා හදාගන්න තනි primary key එකක් වගේ එකක්. හරි? හරි විදිහට කියනවා නම් ඒක super key එකක්. එතකොට book ID කියන publisher of books කියන table එක ගත්තොත් ඒකේ තියෙන්නේ publisher ID and book ID, right. එතකොට publisher ID කියන එක අපි primary key එක හැටියට ගන්න පුළුවන්ද? ගන්නවා නම් මේ දෙකම ගන්න ඕනේ. එහෙම වුණොත් ඇත්තටම අපිට book ID කියන එක මේක විතරක් අපිට candidate key කියලා ගන්නත් පුළුවන්. අපි බලමු පස්වෙනි එකේ මොකද කියලා තියෙන්නේ කියලා. author name යනු author සම්බන්ධතාවය තුළ නිරූපී අතුරු වේ. author කියන එකේ author ID තියෙනවා primary key එක. ඊට පස්සේ author name කියන එක හැබිලා candidate key එකක් කියලා ගන්න බෑ. මොකද candidate key එකට එක entity එකකට වඩා තියෙන්න ඕනේ. එහෙනම් author name email address කියන එක candidate key එකක්. ඒක නිසා මේක වැරදි. එහෙනම් අපිට ගන්න ඉතුරු වෙන්නේ 4 වෙනි එක තමයි හරි උත්තරය හැටියට. 28. පහත දක්වා ඇති බෝධාත් සම්බන්ධතා සටහන් අතුරින් කුමක් ඉහත දක්වා ඇති සම්බන්ධතා ජනනය කරයිද? Okay, publisher has many books. Many books have many publishers. ඒක හරියට ගන්න බෑ. ඒක එතනින් හිතන්නේ අයින් කරලා අපි බලමු අනිත් දෙක. One publisher has many publisher of books. One book have many publishers book. Book has author of books. Author one has author of books. Author is teacher 1-1. Okay, that's fine. මේකත් same. මේ 2යි 3යි almost එක වගේ. අනේ මෙතන මං හිතන්නේ මෙතන 0.1 කියලා සම්බන්ධතාවයක් නැහැ. මෙතන තියෙන්න ඕනේ 1ට 1-1 තියෙන්න ඕනේ සම්බන්ධතාවය. මම දන්නේ මෙතන මේ 0.1 කියලා දාලා තියෙන්නේ. මෙතන 1-1 තිබ්බොත් almost 2යි 3යි දෙකම එකම විදිහට තමයි තියෙන්නේ. 4 වෙනි එක publisher has many books. Many books has many publisher එක එතනින් වැරදි. මොකද එක පොතකට authors ගොඩක් ඉන්න පුළුවන්. එක author කෙනෙකුට books ගොඩක් තියෙන්න පුළුවන්. right. ඒකෙන්ද මෙතන එක ගන්න බෑ. 5 වෙනි එක same thing එකම දේ. okay. අයි දන්නේ මෙතන 0.1 කියලා දාලා තියෙන මම නම් ජීවිතේට දැකලා නැහැ එහෙම relational models වල 0.1 කියලා දාලා තියෙනවා. ඇත්තටම මෙතන මම හිතන්නේ මෙතන 0.1 කියන එක 0-1 relationship එක. හරි? ඒ කියන්නේ මෙන්න මේ විදිහට හිතන්නකෝ. author කෙනෙක් එක teacher කෙනෙක්ට author කෙනෙක් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් null වෙන්නත් පුළුවන්. ඒකයි මෙතන 0-1 කියලා දාලා තියෙන්නේ. හරි? එහෙම බැලුවොත් ඇත්තටම කියනවා නම් අපිට 3 වෙනි එක ගන්න පුළුවන් හරි උත්තරේ කියලා. හරි? මොකද මං හිතන්නේ මේ 0-1 relationship එක
අලුත් සිලබස් එකේ ආපු දෙයක්. මොකද අපි උච්චර කලින් ඉගෙන ගත්තේ 1 to 1 1 to many many to many right. ඊට අමතරව 0 to 1 කියලා රිලේෂන්ෂිප් එකක් තියෙනවා. මම දන්නේ නැහැ මේක printing mistake එකක්ද එහෙම නැත්නම් 0 to 1 රිලේෂන්ෂිප් එකක්මද මෙතන දාලා තියෙන්නේ කියලා. මොකද 0 to 1 රිලේෂන්ෂිප් එක නම් මෙතන dots දෙකක් එන්න ඕනේ. හරි. ඒකයි සාමාන්‍යයෙන් හරි විදිය මම දැකලා තියෙන විදිහ. කොහොම වුණත් මම හිතනවා මෙතන 0 to 1 වෙන්න ඇති කියලා හිතලා මම තුන්වෙනි එක කියලා උත්තරේ ගහනවා. නමුත් ඒක පොඩ්ඩක් චෙක් කරලා බලන්න වෙයි. හරි. ප්‍රශ්නේ පොඩ්ඩක් අපහැදිලි දීලා තියෙන උත්තර. 29 පහක් දක්වා ඇති සම්බන්ධතා සම්බන්ධිත දත්ත සමුදාය වගු බවට පරිවර්තනය කළේ උපකල්පනය කරන්න. පහක් දක්වන SQL විසඳුම දත්ත සමුදාය මත ක්‍රියාත්මක කරනු ලැබේ. Select all from teacher where author ID is not null. right. author ID එක not null වෙන ඔක්කොම records ටික display කරන්න කියලා තියෙනවා. right. ඉහත සම්බන්ධය දැක්වෙන කවර වගන් තියෙන නිවැරදි වන්නේද? okay බලමු. එය හිස් වගුවක් විය නොහැකි. empty table එකක් වෙන්න පුළුවන්ද බැයිද කියලා අපිට කියන්න බෑ. ඒකේ තියෙන data ටික බලන්න නැතුව. හරි. අපි දන්නේ නැහැ නේ author ID එකට null values තියෙනවද නැද්ද කියලා. හරි. ඒක නිසා අපිට ඒක ගැන හරියට කියන්න බෑ. 2. teacher සහ author වගු ප්‍රදාන ලබා දීමට භාවිත කරන ලැබේ. teacher සහ author වගු ප්‍රතිදානය ලබා දීමට භාවිත කරන ලැබෙන්නේ නැහැ. වගු දෙකක් ඕනේ. මොකද මෙතන කියලා තියෙන select all from teacher. ඒකින්ද අපිට teacher වගු විතරයි අවශ්‍ය. හරි. මේක හැබැයි බැරි වෙලා හරි join කරලා තිබ්බනම් එහෙම හරි left join එකක් හරි inner join එකක් හරි දාලා author වගුවත් එක්ක එහෙම වුණොත් අපිට පුළුවන් වගු දෙකේම තියෙන දත්ත දාන්න. මං හිතන්නේ මම ඒක කියලා දුන්නා වීඩියෝස් වල මට මතක හැටියට right joins. ඒතර මේකත් වැරදි. 3. author name ඒ තුල පවතී. author name එක teacher වගුවේ තිබෙන්නේ නැහැ මට මතක හැටියට. teacher වගුවේ නැහැ. author name එක නැහැ. author ID එක විතරයි තියෙන්නේ. ඒක නිසා ඒකත් වැරදි. එතකොට publisher name ඒ තුල පවතී. publisher name කියන එක තිබෙත් නැහැ. 5. teacher වගුවේ author ID උපලැකියේ කිසියම් අංගයක් ඇතුළු ඇති සියලු උපලැකියා නම් සමගින් වූ සියලු උපලැකියා ප්‍රතිදානයේ පවතී. ඒ කියන්නේ author ID එකට author ID not null වෙන ඔක්කොම ටික output එකේ තියෙනවා. එහෙනම් 5 තමයි හරි උත්තරේ හැටියට අපිට ගන්න පුළුවන්. right. 30. දත්ත පූර්ණත්වය data integrity පවත්වා ගැනීමෙන් publisher of books වගුව නිර්මාණය කර ගැනීමට භාවිත කිරීමට නිර්වචන භාෂා DDL සම්බන්ධයෙන් පහක් දක්වන වගන් සරගන්න. මම හිතනවා ඔයගොල්ලෝ constraint කියන එක දැන් ඉගෙනගෙන ඇති කියලා. publisher of books අපි වගුව බැලුවොත් publisher of books කියන්නේ publisher ID එකයි book ID එකයි right. publisher ID එකයි book ID එකයි කියන්නේ අනික් වගු දෙකේ primary keys. ඒ කියන්නේ මේක foreign key එකක් හැටියට අරගෙන ඒක primary key කරගෙන තියෙන්නේ right. එතකොට අපි 30 වෙනි ප්‍රශ්නෙට ඒ ආගන්තුක අතර සම්බන්ධකයක් පවතී. ඒට ප්‍රාථමික අතර සම්බන්ධකයක් පවතී. ඒට වසමක සම්බන්ධකයක් domain constraint තියෙනවා කියලා කියනවා right. foreign key constraint එකක් තියෙනවා. ඒක සත්‍යයි. ඒක අපි දැක්කා. මොකද වෙන අනික් වගු දෙකේ තිබ්බ primary keys තමයි අරන් තිබ්බේ. හරි. ඒකෙන්ද ඒ හරි. primary key constraint එකක් නැහැ. මොකද ඒකේ primary keys කියලා වෙනම primary key එකක් define කරලා තිබෙන්නේ නැති නිසා. domain constraint කියන එකත් එතෙන්ට අදාළ නැහැ. හේතුව තමයි table එකේ user defined data මුකුත් තිබෙන්නේ නැහැ. හරි. මොකද domain constraint එකක් තියෙන්න පුළුවන්නේ අපි අලුතෙන් data type එකක් define කරොත්. හරි. එහෙම වුණොත් තමයි domain constraint එකක් කියන්නේ. දැන් මෙතන එහෙම මං හිතන්නේ අලුතෙන් data type එකක් define කරලා තියෙනවා කියලා. මොකද කලින් තිබ්බ data type දෙකක්ම keys දෙකක්මයි අරන් තියෙන්නේ. හරි. ඒ නිසා domain constraint එකක් එතන නැහැ. ඒක නිසා අපිට උත්තරේ හැටියට ගන්න පුළුවන් A. ඒ කියන්නේ පළවෙනි එක. foreign key constraint එකක් විතරයි එතන තියෙනවා කියලා ගන්න පුළුවන්. right. අලුත් සිලබස් එකේ ඇවිල්ලා තියෙන පොඩ්ඩක් අලුත් දේවල් 0 to 1 relationship ඊට පස්සේ constraint නම් කලින් තිබ්බ සිලබස් එකේම. නමුත් ඒවා හරියට බලාගන්න ඒ ටික හරියට බලාගන්න වෙයි. මොකද මොඩල් පේපර් එකේ දීලා තියෙන නිසා විභාගයට යන්න කලින් ඒ ටික පොඩ්ඩක් චෙක් කරගෙන යන්න. හරි. ඊට අමතරව
ප්‍රයිමරි කී, ෆොරින් කී, කැන්ඩිඩේට් කී, සුපර් කී හරි ඒ ටික හරියට බලාගන්න. ඊට අමතරව මං හිතන්නේ කොම්පොසිට් කී and alternative කී තිබ්බද කොහෙද සිලබස් එක පොඩ්ඩක් චෙක් කරලා බලන්න. තිබ්බොත් ඒ දෙකත් බලාගෙන යන්න. ඊට අමතරව නම් විශේෂයෙන් දෙයක් නැහැ. සාමාන්‍යයෙන් එන ටිකම තමයි ඇවිල්ලා තියෙන්නේ. රයිට්. අපි ඊළඟ එකෙන් බලමු 31 වෙනි ප්‍රශ්නේ ඉඳලා.